high range එකේ PC builds හොයන අයට ඔන්න ගෙනාවා ඔයාලා කැමතිම models වලින් gaming build එක. MD Computers, Sri Lanka's #1 computer solutions. Right, ඉතින් ඔන්න හැමෝටම වෙල්කම් කියලා පිළිගන්නවා MD Computers එකට. ඉතින් ඔයාලට ඉතින් අමුතින් කියන්න ඕනේ නැහැ. අපේ හරි හුරු පුරුදු දෙනක් ඉතින් පිටිපස්සේ බෑග්ග්‍රවුන්ඩ් එක දැක්කම පේනවා. අපේ වෙබ්සයිට් එක. ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ඉතින් යාළුවනේ අපි වීඩියෝ කරන්න අරන් දැන් ලොකු කාලයක් එනවා. ඔයාලට එක ಜಾති බිල්ස් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ හරිම වාසියක් එක්ක PC බිල් එකක්. ඉතින් රුපියල් 20000ක කෑෂ් ඕෆර් එකක් එක තමයි මේක අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි නම් දැන් මෙතන තියෙන ඔයාලට පේනවා ඉතින් Corsair DDR5 RAM තියෙනවා යාළුවනේ දවස ගාන ගණන් යන බඩු. ඉතින් එන්න ගණන් යනවා මේවා. හැබැයි මේ අපි නම් ඔෆර්ස් දෙනවා. පොපිට් නෑ කියන්නේ නැහැ. ඒ හින්දා ඔෆර්ස් දෙනවා ඔයාලට. ඉතින් මේකත් රුපියල් 20000ක විතර කෑෂ් ඔෆර් එකක් තමයි යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ හැම එකකම ප්‍රයිස් ගිහිල්ලා අනිකුත් ඔය එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට කැමති විදියට කම්පෙයාර් කරලා බලන්න. ඉතින් මේ ඔක්කොම යන්නේ සේම් ප්‍රයිස්. අපි සේම් ප්‍රයිස් වල දෙන ගමන් තමයි ඉතින් ඔෆර්ස් දෙන්නේ. මේ බිල්ඩ් එක ගැන මුලින්ම කතා කරන්න ඕනේ යාළුවනේ. ඉතින් සාමාන්‍යයෙන් මේකේ බජට් එක රුපියල් 7,43,000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේකෙන් රුපියල් 20000 අඩු වුණාම ඔයාලට මේක 723න් ගන්න පුළුවන්. ඉතින් මේ දින ග්‍රැෆික් කාඩ් එකත් එක්ක ලංකාවේ කිසිම දැනකින් මේ බිල්ඩ් එක ගන්න බෑ. මම මේකත් කියන්නම්. මොකද 5070 Ti කාඩ් එකක් යාළුවනේ දැන් වර්තමානයේ රුපියල් 4,00,000කට කිට් වෙලා තියෙන්නේ. මම සාමාන්‍යයෙන් 5080 ග්‍රැෆික් කාඩ් එක ගත්තේ 5080 ගත්තේ 450න් වගේ. දැන් 5080 මං හිතන්නේ 550කට විතර ගිහිල්ලා තියෙනවා. 5070 එතකොට තිබ්බේ මට හොඳට මතකයි 350න් වගේ තිබ්බේ. දැන් මේක 450ට ගිහිල්ලා තිනවා. ඉතින් ලංකාවේ කොහෙවත් ස්ටොක් නැහැ. මේ PNY බ්‍රෑන්ඩ් එක AMD එකෙන් ඩිරෙක්ට් ඉම්පෝර්ට් කරන්නේ. ඉතින් මේක බ්‍රෑන්ඩ් නිව් රිෆර්බිෂ් වත් එහෙම නැත්නම් බල්ක් කාඩ් වත් නෙමෙයි. ෆුලි බ්‍රෑන්ඩ් නිව් කවුරුත් යූස් කරලා නැති පැකින් පිට තියෙන සීල් පිට තියෙන ග්‍රැෆික් කාඩ්. ඉතින් මේවා රුපියල් ඔයාලට 3,35,000න් MD එකෙන් විතරක් ගන්න පුළුවන්. හොයලා බලන්න වෙන කොහෙන්වත් ගන්න බෑ. හැබැයි මේක 1 year warranty. ඉතින් ඒ 1 year warranty එකත් එක්ක ඉම්පෝර්ට් කරලා තියෙන යාළුවනේ. මොකද ටිකක් අඩුවට දෙන්න ඕන හින්දා. මොකද 3 years වලින් ඉම්පෝර්ට් කරලා මේක ගන්න බෑ. මොකද මේකත් ඒ ගානටම 430ක් 440කට විතරම ලං වෙලා තියෙන්නේ. මොකද PNY කියන්නේ දැන් ඉස්සර වෙයි ගණන් අඩුවට හම්බෙන බ්‍රෑන්ඩ් එකක් නෙමෙයි. මේකේ 30 50 30 60 ගොඩක් කාඩ්ස් අපි ග්‍රැෆික් කාඩ්ස් වීඩියෝත් එක්ක කරලා ඇති. ඉතින් මේ ග්‍රැෆික් කාඩ් එක දාලා තමයි මේ බිල්ඩ් එක කරන්නේ. මේක දාපු හින්දා තමයි මේක ලක්ෂ 8න් එහාට යන එක වළක්ව ගන්න හැකි වුණේ. මොකද මේ RAM එක කොහොමත් කරන්න බෑ. ඉතින් ග්‍රැෆික් කාඩුත් ඒත් එක්කම වැඩි වෙනවා. ඉතින් ඔයාලා දන්නවා දැන් Nvidia සමාගමත් එයාලගේ chips කෙලින්ම දෙන්නේ. එයාලගේ AI production එකට third party AI production එකට. ඉතින් ඒ නිසා හරිම සීමිත සංඛ්‍යාවක් තමයි මේ supply එක තියෙන්නේ. මේ කස්ටමර් මාකට් එකට. ඉතින් ඕන ඕක තමයි ප්‍රශ්නේ. ඉතින් මේ ග්‍රැෆික් කාඩ් එකක් දාලා තමයි මේ බිල්ඩ් එක හදන්නේ. ඉතින් අපි තවදුරටත් කතා කරමු. මේ බිල්ඩ් එකේ ප්‍රොසෙසර් එක අපි යූස් කරන්නේ මෙන්න මේ Core i5 14400. එහෙම නැත්නම් i5 14 gen ප්‍රොසෙසර් එකත් එක්ක තමයි මේ බිල්ඩ් එක යන්නේ. ඉතින් මෙතනදී i7 14 වෙනකල් මේක ඔයාලට i9 14 වෙනකල්ම අවශ්‍ය නම් අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. එතකොට ඒ අවශ්‍ය බොටල්නෙක් කිසිම ප්‍රශ්නයක් නැහැ. කොහොමත් මේ වගේ බිල්ඩ් එකක් හදන්න යාළුවනේ 2K ගේමින් වලට. මේ වගේ කාඩ් එකක් කවදාවත් 1080p එක සපෝට් කරන කියන්නේ ප්ලේ කරන්න පුළුවන් කාඩ් එකක් නෙමෙයි මේක. එතකොට ඕවර්කිල් එකක් වෙනවා 1080p වලට.
මේක හරියන්නේ 2K 4K මේක ඕකේ කිසි ප්‍රශ්නයක් නැත. නමුත් 2K තමයි මේක බැලන්ස් පර්ෆෝමන්ස් එක දෙන්නේ. මොකද මම සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන්නේ 5080 තමයි 4K වලට හොඳම කාඩ් එක කියන එක. ඉතින් මෙතනදී අපිට ඉතින් හැමදාම මම කියලාදී කෝස් 16ක් වගේම කෝස් 10ක් වගේම thread 16ක් include වෙනවා. ඉතින් මේ processor එකේ සාමාන්‍යයෙන් මේකේ 2.5 GHz තමයි include වෙන්නේ. නමුත් 4.7 වෙනකල් හොඳ cooling එකක් යටතේ මෙයාව boost කරලා ගන්න පුළුවන්. ඉතින් ඒකට තමයි මෙන්න මෙයාව use කරන්නේ. මේ තමයි Game Dia's Kion E4 360mm liquid cooler එක තමයි මේකට අපි use කරන්නේ. සාමාන්‍යයෙන් මේ වගේ හොඳ liquid cooler එකක් මේකට යන්න ඕනේ. ඉතින් ලොකු brand එකක් වඩ පුළුවන් නම් ඉතින් ඒක ඔයාගේ ප්‍රශ්නයක් නැහැ. ඉතින් Corsair MS එකකට යන්න පුළුවන්. නමුත් මේක මේ වැඩේට ප්‍රමාණවත් අපි game play එකක් ගද්දී ටික බලා ගන්න පුළුවන්. මේකත් හොඳටම අපේ වැඩේට ප්‍රමාණවත්. ඉතින් මේ කූලරේ තමයි මේකට යන්නේ. ඉතින් මේ motherboard එක විතර මෙන්න මේ B760 gaming plus wifi එක තමයි use කරන්නේ. සාමාන්‍යයෙන් මේකේ normal motherboard එකක් තියෙනවා. but මේ වගේ build එකක් හදන කෙනෙක් wifi අනිවාර්යෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක අපි මේ motherboard එක use කරනවා. ඉතින් මේකේ M.2 NVMe slot දෙකක් වගේම RAM slot 4ක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් මේකේ අර LGA 1700 socket එක තමයි support කරන්නේ. ඉතින් Intel සාමාන්‍යයෙන් අර කටුස්සගේ පාට මාරු වෙනවා වගේ gen එකෙන් gen එකට ඔන්න මේ motherboard එකේ socket එකත් මාරු කරනවා. දැන් 15 gen එකක් ආවා. ඒකෙත් වෙනස්. ඉතින් ඊළඟට ඔන්න තව එකක් එනවා. ඒකෙත් වෙනස් කරනවා කියලා කියනවා. එතකොට ඉතින් users-ලාට හරිම සතුටුයි. processor එකවත් පාවිච්චි කරන්න බෑ. motherboard එකකුත් ගන්න වෙනවා. අන්න ඒක එන motherboard ලේසිය වනිමි පට්ට ගණන් Intel motherboard මේවත් අවුරුදු ගාණක් ගිහලා තමයි මේ ගණන් වලට බහැලා තියෙන්නේ. මේ ගණන් කියලා කියන්නේ සාමාන්‍ය 68000කට විතර බහැලා තියෙන්නේ. මේවා ලක්ෂයෙන් විතර ආවේ. ඉතින් ඕක තමයි Intel වල දෙන ප්‍රශ්නේ. ඉතින් ඔය විදිහට තමයි motherboard එක select කරලා තියෙන්නේ. ඉතින් Corsair RAM දෙකක් use කරනවා. හරි අමාරුයි කියන්නත් මේක. DDR5 5600 MHz 16GB RAM දෙකක් මේකට use වෙනවා. ඉතින් 32GB යන්න ඕනේ. රුපියල් 17000ට තිබිච්ච RAM එක වෙල 75000ට කියලා දෙනවා එකක්. ඉතින් 75000න් නතර වෙච්ච එක හොඳයි. මොකද සාමාන්‍යයෙන් මේ මම හිතුවේ සාමාන්‍යයෙන් මේ කෙටි කාලය තුළ ලක්ෂයටවත් යයි කියලා. නමුත් 75 නතර වුණා. දැන් මාසයක් විතර 75 නතර වෙලා තිනවා. ඉදිරියට කොහොම වෙයිද දන්නේ නැහැ. ඊළඟට graphic card එක ගැන අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. PNI brand එකේ මෙන්න මේ GeForce RTX 5070 Ti මේ fans 3 එන graphic card එක තමයි මෙතන අපි use කරන්නේ. ඉතින් 16GB card එකක් මම කලින් කතා කරා. ඉතින් මේක 1 year warranty එකත් එක්ක තමයි ඔයාලට 335න් ගන්න පුළුවන්. වෙන කොහෙන්වත් මේ offer එකත් එක්ක ගන්න බෑ. මේ card එක තව නොබෝ දිනකින් MSI අරව මේවා ආවයින් පස්සේ 3450න් වගේ තමයි card එක ගන්න වෙන්නේ. මොකද SOTAC එක පවා ලක්ෂ 4කට 420කට විතර වගේ හිට් වෙලා තියෙන්නේ. අලුත් stock මොකද පරණ stock විතරයි ඒත් ලක්ෂ 4කට වගේ තියෙන්නේ හැමතැනම. අලුත් stock එක ආවම 420 වෙනකල් ලක්කත් ඒ SOTAC එක MSI Asus නම් 450 470 වෙනකල් cards ගණන් යනවා. ලොකු cards මේ පොඩි cards නෙමෙයි සාමාන්‍යයෙන් ලොකු cards තමයි ගණන් යන්නේ ඔය 50 70 80 series එක. 60 නම් පොඩි ගණන් වලින් ගණන් යන්නේ. පොඩි කියන්නේ පොඩිත් නැහැ 20000කින් විතර වගේ ගණන් යයි. මේවා හැම නෙමෙයි ලක්ෂ 2කින් ගණන් යන්නේ. ඉතින් මේක සප්ලයි එක විදිහට Thermal Tech brand එකේ කොපි නෙමෙයි original Thermal Tech brand එකේ. ඉතින් 750 watt power supply එකක් තමයි use කරන්නේ. 80 plus bronze power supply එකක්. ඉතින් 5 years warranty හම්බ වෙනවා. ඒ වගේම Corsair RAM වලට මම කලින් කිව්වා වගේ ඒවට 10 years warranty එකක් තියෙනවා. මේකට 5 years warranty සාමාන්‍යයෙන් හම්බ වෙනවා. ඉතින් මේක තමයි අපේ සප්ලයි එකේදී අපි use කරන්නේ. ඒ වගේම අපේ Lexa brand එකේ NM620 M.2 NVMe එකක් use කරනවා 512GB එකක්. මොකෝ සාමාන්‍යයෙන් 512GB එකම 28500ක් විතර එනවා. 1TB use කරාම කවුරුත් ගන්නේ නැහැ. 50000කට විතර කිට්ටු වුණාම ඉතින් මේ හරි ප්‍රශ්නයක් 17000ට 18000ට තිබිච්ච ඒවා. ඉතින් ඒ නිසා 512GB NVMe එකක් තමයි මේකට use වෙන්නේ. ඊළඟට මේ කේසින් එක විතර මේ use වෙන්නේ මෙන්න මේකේ අලුනේ golden field GZ360 කේසින් එක අර ටැංකිය වගේ එක. මේකට ෆෑන්ස් එන්නේ නැහැ. ඒ නිසා අපි 3 ෆෑන් කිට් එකක් ගහලා තියෙනවා. මොකද කොහොමත් උඩට අපිට ඕනේ අපේ ලික්විඩ් කූල් එක සෙට් කරගන්න අවශ්‍ය නිසා අපි සයිඩ් එකෙන් ෆෑන්ස් 3ක් ගැහුවා. ඒ කිට් එකත් එක්ක රිමෝට් එක කන්ට්‍රෝල් එකත් එක්ක අපි ගැහුවේ. ඉතින් ඕක තමයි බිල් එක. ඉතින් ඕක සමස්ත පිරිවැය මේකේ කොස්ට් එක 743ක් වෙනවා. රුපියල් 20000ක වල ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා මේ බිල් එකට. ඉතින් කවුරු මොනවා කිව්වත් මොන මඩ ගැහුවත් මඩ ගහන්න ඩිස්කවුන්ට් වැඩි කරනවා. ඒක තමයි අපේ ප්‍රතිපත්තිය. ඉතින් මේක අපි ඇසෙම්බල් කරලා ගේම් ප්ලේ එකක් එහෙම ආරම්භ කරනවා.
Principal Evans already hates me for being late this morning. Bro, I told you to be on time. It's fine. We'll be back before we know it. Good, because I have my college application review with the school counselor. Oh, you finished your essay? Haven't started. Oh, well, let's get to the city and take care of Marco quick then. Downtown fast. Swing it through Brooklyn. Jameson have you on the ground for the bugle? Still can't believe old Triple J is your new boss. Really loving the new regime. You'll whip him into shape in no time. So, what's up with Marco? And paranoid, delusional. He just exploded. Man, hopefully we can calm him down. I've seen people lose control like this. Be careful. Good thing there are 2 Spider-Men now. Good luck. Thanks, MJ. Might need the new tech we've been cooking up too. No way. They're untested. Barely prototypes. But you brought them, right? No comment. Wasn't kidding. We gotta help him before he hurts someone. Or himself. He's winding up, bro. He's really lost at this time. We gotta stop him. Quick. Maybe he's hungry. Should toss the big guy a snack. Open wide. What's the plan? Keep him busy. I got an idea. Oh, crap. Still angry after all these years, Marco? You should try yoga. Must be more of a Pilates guy. That was your idea? Never said it was a good one. It was supposed to be a normal day. Teach physics, have awkward conversations in the teacher's lounge. Use the stairs, everyone! Spider-Man! Think you could sign for this delivery? It's coming in hot! I'm there! I got him! Mini Marcos? I wish I could do that.